Kandy Times. අපි අද St Peters Prince of Wales match එක බලන්න ආවා. St Peters හොඳටම ගේම් එකක් ප්ලේ කරා, හොඳ ස්කෝර් එකත් එක්ක. අද අපි පේරන්ට් කෙනෙක් එක්ක ඉන්නවා. මොකද්ද මැච් එක ගැන හිතෙන්නේ? මං හිතන්නේ වෙදර් කන්ඩිෂන් එකත් එක්කත් සෙන්ට් පීටර්ස් ෆස්ට් මැච් එක හෝම් ග්‍රවුන්ඩ්ස් වලින් එළියට යන. ඉතින් මේ කන්ඩිෂන් එකත් එක්ක මේ එන්ඩ් ඔෆ් මේ වෙනකොට මං හිතනවා වැස්සත් තව වැඩි වෙයි කියලා. ඉතින් සෙන්ට් පීටර්ස් වලට හොඳ ඔපචුනිටි එකක් කොලෙජ් ග්‍රවුන්ඩ් එකෙන් එළියට ඇවිල්ලා පර්ෆෝම් කරන්න හම්බ වෙච්ච එක. ඉස්සරහට ටීම් එකට මොකද්ද කියන්න තියෙන්නේ? තව ටිකක් හොඳට හાર્ඩ් ප්‍රැක්ටිස් කරලා හොඳට ටීම් එක ජෙල් වෙලා වෙස්ට් මැච් එකේ ලීග් එක වෙනකන් හොඳට කරන්න කියලා තමයි කියන්න තියෙන්නේ. Thank you very much. A premier investment in Nuwara Eliya. Presented by Dream Property Solutions. Prime location, just 5 minutes from Gregory's Lake. 15 spacious rooms and suites designed for pure comfort. From sophisticated deluxe rooms to elite guest suites. Featuring an exclusive rooftop penthouse and two super deluxe suites. Modern ensuite bathrooms with high-end premium fittings. Enjoy the in-house restaurant with stunning panoramic views. Cozy lounges and unique attic spaces for a premium stay. 33 perches, clear titles, no loans, and high ROI potential. Own this dream property. Contact us today for a private viewing. දැන් ඉන්නේ අපි Prince of Wales එකේ ඕල්ඩ් බොයි කෙනෙක් එක්ක. ඇත්තටම මං හිතන්නේ සෙන්ට් පීටර්ස් හොඳ ෆයිට් එකක් දුන්නා, හොඳ ස්කෝර් එකක් අචීව් කරගත්තා. හැබැයි Prince of Wales හොඳ ෆයිට් එකක් දුන්නා අන්තිම මොහොත වෙනකන්. ස්පෙෂලි සෙකන්ඩ් හාෆ් එක. ඉතින් ඕල්ඩ් බොයි කෙනෙක් හැටියට මොනවද ටීම් එකට කියන්න තියෙන්නේ? ටීම් එකට කියන්න තියෙන්නේ ටීම් එක අපේ දවසෙන් දවස ඉම්ප්‍රූව් වෙනවා. අපි ඒ ඩිවිෂන් සෙල්ලම් කරන්නේ අවුරුදු කීපයකට පස්සේ බී ඩිවිෂන් චැම්ප්ස් වෙලා ඇවිල්ලා ටීම් එක දවසින් දවස ඉම්ප්‍රූව් වෙනවා. එයාලට කියන්න තියෙන්නේ මේ සීසන් එක අපි හොඳට අපි මේ පාර ප්ලේ කරලා කොහොම හරි අපි ඒ ඩිවිෂන් එකේ උඩටම රැඳී ඉන්න තමයි අපි දිගටම බලාපොරොත්තුව. ටීම් එකට කියන්න තියෙන්නේ හොඳට ප්‍රැක්ටිස් කරලා හොඳට ප්ලේ කරලා හොඳ මැච් එකක් ගහමු කියන එක තමයි කියන්න තියෙන්නේ. Thank you very much. Okay. So we are here with another Peterite and a parent of a Peterite. So what do you think about the match, sir, today? Well, it was a fantastic display by both sides. Actually, congratulations to Prince of Wales. They really played well. They know they were going up against a tough opposition, but they really kept the spirit and they played really well. So congratulations to them. And also St. Peter's, as usual, they were playing up to expectations, total dominance from the word go. So good work and congratulations to both teams. End of the day, it was good rugby all round. Thank you very much. අපි Prince of Wales old boy කෙනෙක් එක්ක ඉන්නේ. අද මං හිතන්නේ හොඳ ගේම් එකක්. හොඳ ෆයිට් එකක් දුන්නා Prince of Wales. ඉතින් අද මැච් එක ගැන මොකද්ද කියන්න තියෙන්නේ? මැච් එක හොඳ මැච් එකක්. අපි කාලයකට පස්සේ අපි ඒ ඩිවිෂන් එකට ආවේ. ඇවිල්ලා මං හිතනවා අද මැච් එකේ අපි ට්‍රයිස් තුනක් ගියා. ඒක හොඳ චාන්ස් එකක්. මොකද අපි ඕල් ටුගෙදර් මේ සීසන් එකේ දැන් ට්‍රයිස් හයක් ගිහිල්ලා තියෙනවා. මේ ටීම් මේ මැච් එකේ අපේ ප්‍රින්ස් ඔෆ් වේල්ස් ටීම් එක හොඳ කම්බැක් එකක් දුන්නා. ඒ කියන්නේ ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක් තියෙනවා කියලා තේරෙනවා. බලමු ඉස්සරහට තව අපිට මැචස් දෙකක් තියෙනවා. අපි මේ මැච් දෙකේ හොඳටම කරන්න තමයි ප්‍රින්ස් ඔෆ් වේල්ස් ටීම් එක බලාපොරොත්තු වෙන්නේ. Right. Thank you. Yeah, okay.